සිවිලිමද? ඈ? සතෙක්ද? අප්පට උඩ සිවිලිම කඩාගෙන සතෙක් වෙලා දෙන්න. කලවැද්දෙන් රොටරි එකට කලවැද්දෙක් ඇවිල්ලා ඌ සිවිලිම කඩාගෙන බිමට වැටලා ඌ දැන් හැමතැනම දුවනවා. ඌට පිස්සු වගේ ඇති, කවදාවත් රෑට නෑනේ මෙහෙම ඌ. ඒ වුණා ඉතාම මතක සහගත නයිට් එකක් වෙනවා. මේ මලන් කෙලේ. එයාගේ මොකක්ද කියන්නේ? මොනවද කියන්නේ? ලවඩ පුට්ටු වල කරනවා. මේ අපේ උන්ද? ආ කරනවද දන්නේ. ලයිට් එක එන සිවිලිමද? ඈ? සිවිලිම කඩන් වැටුණා කියලා කියන්නේ. ඒක මේ හැමතැනමත් වෙන්න පුළුවන් දෙයක්ද ඒක? නෑ නේ. ඒ ඉස්සරහා මෙහෙ වුණා මෙහෙ හැමතැනම. ඒ පාර මොකද්ද වෙලා තියෙන්නේ? මොකද්ද ඒ? ඈ? සතෙක්ද? අප්පට උඩ සිවිලිම කඩාගෙන සතෙක් වෙලා දෙන්න. කලවැද්දෙන්? ඈ කලවැද්දෙන්? හරියට හරි. ඔන්ලයින් ළමයි. රොටරි එකට කලවැද්දෙක් ඇවිල්ලා ඌ සිවිලිම කඩාගෙන බිමට වැටලා ඌ දැන් හැමතැනම දුවනවා. මල්ලන් කෙලියයි. ආ කෑ ගහනවා. වදයි. හොලා ඌට පිස්සු වගේ ඇති, කවදාවත් රෑට නෑනේ මෙහෙම ඌ. කොහෙද ඌ දැන්? ආමෝ. ඒ වුණා ඉතාම මතක සහගත නයිට් එකක් වෙනවා. මේ මලන් කෙලිය. ඔන්ලයින් ළමයි ඔයගොල්ලන්ට ඇහෙන්නේ නෑනේ. මුන් තැනින් තැන මූ තියෙනවා. ඒ කලවැද්ද මැදින් යනවා. අල්ලා කෙලියයි. සර්ට හිනා තමයි ඔව්. ඌට මොකක් හරි කරලා එලවන්න. මෙහෙට එවන්න බා. වන්දෝ අය අර කලවැද්ද පොඩ්ඩක් බලන්න. ඔන්ලයින් ළමයි වන්දෝ අය අද මෙහෙ ඉන්නේ අපිට සහාය දක්වන්න ඇවිල්ලා ඉන්නේ. කලවැද්ද කොහොමද අල්ලන්නේ? අල්ලන්නේ ඉන්නේ. ළමයින්ට ෆෝන් එකේ ටෝච් එක පල්ලෙහාට අල්ලන්නද කියන්නේ? ආ. ඔව්. ඔයගොල්ලෝ ෆෝන් එකේ ෆ්ලෑෂ් එක ඔන් කරලා මෙහෙම ඩෙස්ක් එක යටට අල්ලන්නලු හැමෝම. ගෑන් ළමයින්ට. මොකද ඇගොලා? ආ ගියල්? ආ ඌ ගිහිල්ලා ඌ ගිහිල්ලා ඔව් ඌ ගිහිල්ලා මෙතනින් ගියාලු. ඌ දොරෙන් ගියාද එළියට? ඌ දන්නවද මේ පැත්තේ? ඒ කියන්නේ දොරෙන් ඌ අර සිවිලෙන් ආපු එක විතරයි ඌට වැරදුනේ. ඒ කියන්නේ කලින් දවස්වල සිවිලෙම කඩන් වැටෙන්නේ නැතුව ඇතිනේ. ඌ දොරෙන් ගිහිල්ලා තමයි එළියට. මේක මරු නයිට් එකක් වෙනවා. කලබල කරන්න එපා. ඒ කලවැද්දෙන් නෙවෙයිනේ කලබල කරන්න එපා කියන්නේ. ඌ නෑ ඌ නෑ. ඒ කලවැද්දෙන්ද? හරි. කලවැද්ද කියන්නේ. ආ නෑ ඔතත් සුපුරුදු මානසිකයක් දෙන්න. මුහුත් උන්නේ නෑනේ මුන්ට කියන්නේ. කලවැද්දාගෙන් පහර කෑමට ලක් වූ ළමයි නැතුව ඇතිනේ. ඌ සිවිලෙම කඩාගෙන බිමට වැටුණා ඌට නම් ඔය කියන්නේ අපිට මොකක් හරි ඌගේ මානසිකත්වය හිතන්නකෝ දැන් හැමෝම ඌ ගැන කතා කරනවා. ඌට අවුල් ඇති දැන් හැමෝම දැනගත්තානේ ඌ ගැන ඌ සිවිලෙම වැටුණා කියලාත් දැක්කා හැමෝම..